ලස්සන කලර් එකක් තියෙන බ්ලූ සෆයර් එකක් හම්බුණා. ඒකේ සයිඩ් එකක විතරයි කලර් එක තියෙන්නේ නම් ඒ කියන්නේ අපිට උඩ ටික අයින් කරලා, කලර් එක තියෙන හරියෙන් තමයි ගල වැඩ කරන්න වෙන්නේ. කැරට් දෙකයි පොයින්ට් විස්සක් වගේ තිබුණා. ඒ කියන්නේ ගොඩක් චූටි ගලක් එයි. මේ තමා ඒක වැඩ කරලා ආපු ගල. ඇත්තටම ලස්සන තුඩි දෙන ගලක්. බලන්නකො ඒ කලර් එකත් එක්ක, රවුන්ඩ් ෂේප් එකට ආවම ගලේ කොච්චර ලස්සනද කියලා. මාරම ලස්ටර් එකක් තියෙනවා. රින්ග් එකකට නම් පර්ෆෙක්ට් මේක. ස්ටෝන් එක ලූප් ක්ලීන්. අපිට බේරගන්න පුළුවන් වුණේ නම් කැරට් පොයින්ට් තිස්පහක් වගේ. ඒ වුණාට මාරම ක්වොලිටියට ලස්සනට ස්ටෝන් එක කට් කරගත්තා. ලස්සන කෝන් ෆ්ලවර් බ්ලූ එකක් ආවේ. ඉතින්, මේක රින්ග් එකට බලන්නකො තියලා කොච්චර ලස්සනට තියෙද කියලා. ඇත්තටම, මාරම ලස්සන කලර් එකක් තියෙනවා. ඒ වගේම බලන්නකො ලස්ටර් එක රවුන්ඩ් ෂේප් එකට ගල කට් කරාම තියෙන ලුක් එක තමයි මේ. ඉතින් මං ඔයාලට හැමදාම කියනවා වගේ ඕනම ස්ටෝන් එකක් අපි රවුන්ඩ් ෂේප් එකට කට් කරාම ඒකේ වැලියු එක තවත් වැඩි වෙනවා. මේක පොයින්ට් ගලක් වුණාට අන්හීටඩ් ලූප් ක්ලීන් බ්ලූ සෆයර් එකක් නිසා අපිට ටිකක් උඩ මිලක් බලන්න පුළුවන්.